අද අපි සාකච්ඡා කරන්නේ වර්තමාන තරුණ පරපුරට දැඩිව බලපාන සමාජ හා සෞඛ්‍යමය ගැටලුවක් පිළිබඳවයි. සෝෂල් මීඩියා සහ ගේම් නිසා තරුණ පරපුර ඇබ්බැහි වන ආකාරය ගැන අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා අපිත් එක්ක එකතු වෙනවා අද ආයුර්වේද වෛද්‍ය හංසනී විජේරත්න මහත්මිය. ඩොක්ටර්, අපිට කියන්න පුළුවන්ද සෝෂල් මීඩියා ගේමින් ඇඩික්ෂන් කියන්නේ ඇත්තටම මොකද්ද? ඔව් සමාජයේ මේක සමාජයේ බහුලව තියෙන ප්‍රශ්නයක් අපි කතා කරන, ඒ වගේම සායනිකව අපිට නිතර නිතරම දෙමව්පියන්ගෙන් සහ දරුවන්ගෙන් ලැබෙන ප්‍රශ්නයක් මේක. මේකට හේතුව කියලා කතා කරොත් අපි ඇඩික්ෂන් කියන්නේ මොනවා හරි දෙයකට ඇබ්බැහි වීමක්. ඇබ්බැහි වීමක් කියලා කියන්නේ මේ සෝෂල් මීඩියා සහ මේ ගේමින් වලට සාමාන්‍ය කෙනෙක් දරුවෙක් තමන්ගේ දෛනික ජීවිතයේ දෛනික කටයුතු, එතකොට මේ අධ්‍යාපන කටයුතු, ඒ වගේම සමාජ සම්බන්ධතා මේ වගේ දේවල් නැතුව තමන් එක දෙයකට ගේමින් නැත්තම් සෝෂල් මීඩියා වල නිතර නිතර දවස පුරා වැඩි වේලාවක් ගත කරනවා නම් අර සියලුම සම්බන්ධතා නැතුව අපි කියනවා ඒකට ඇබ්බැහි වීමක් කියලා.